හයි, මම miss Kavi. How are you my චෙල්ලකුටීස්? ඔයාලට කොහොමද? එප්පඩි සුවම්? මම හිතනවා හැමෝම හොඳින් ඇති කියලා. අපි බලමු අද මොනවද අපි අලුතෙන් ඉගෙන ගන්න යන්නේ කියලා. I know මේ හැමදේම ඔයාලා හොඳට දන්න දේවල්. Today topic is public places. Public places. In Tamil, පොදු ඉඩංගල්. පොදු ඉඩංගල්. In Sinhala, පොදු ස්ථාන. පොදු ස්ථාන. හරිම ලේසියි නේද? දෙකම එක වගේ වර්ඩ්ස් දෙකක්. Let's see a picture. අපි බලමු ලස්සන පින්තූරයක්. බලන්න මේ මොකක්ද කියලා. What is this? Very nice picture. This is a post office. මොකක්ද? Post office. In Tamil, තපාල් නිලයම්. තපාල් නිලයම්. සිංහලෙන් නම් මොකක්ද? තැපැල් කන්තෝරුව. තැපැල් කන්තෝරුව. Wow, nice picture. බලන්න මේ පින්තූරේ ලස්සන ලස්සන බස් එකක් තියෙනවා. ලස්සන චූටි වගේ බබෙක් ඉන්නවා. හරිම ලස්සන පින්තූරයක්. මේ මොකක්ද? Wow, bus station. What is bus station? In Tamil, පේරුන්තු නිලයම්. මොකක්ද? පේරුන්තු නිලයම්. In Sinhala, bus නැවතුම් පොළ. Wow, මෙන්න තවත් ලස්සන පික්චර් එකක් තියෙනවා. මේ මොකක්ද? අපි බලමු කවුද මේ පික්චර් එක ගැන දන්නේ කියලා. Railway station. ඔයාලා දැකලා තියෙනවා නේද රේල්වේ ස්ටේෂන්? අපි තමිල් වලින් කියනවා පුහෛරත නිලයම්. සිංහල වලින් කියනවා දුම්රිය ස්ථානය. මෙන්න තවත් ලස්සන පික්චර් එකක්. අපි බලමු මේක කවුද දන්නේ කියලා. පේෂන්ට් කෙනෙක් ඉන්නවා වගේ පේනවා. ඩොක්ටර් කෙනෙක් ඉන්නවා වගේ පේනවා. වාව්, ඒක හොස්පිටල් එකක් නේද? In Tamil, වෛද්‍යශාලයි. සිංහලෙන් අපි කියනවා රෝහල. රෝහල. මේ ඊළඟට තියෙන ඔයාලා හොඳටම දන්න ප්ලේස් එකක්. කවුද බලන්න මේ දේ දැකලා තියෙන්නේ? හරි, අපි බලමු. Bank. Bank. In Tamil, වංගි. වංගි. සිංහලෙන් නම් බැංකුව. බැංකුව. අපි අද ලස්සන වචන ටිකක් ඉගෙන ගත්තා. බැංකුව, දුම්රිය ස්ථානය, බස් නැවතුම්පළ, රෝහල, තැපැල් කන්තෝරුව. Thank you. If you like my videos, subscribe me. Bye.